අයිබුවන් සුබ දවසක් මගේ යාළුවෝ ඔක්කොටම මම ට්‍රැවල් විත් ලොක්කයියා. ඉතින් අද ලස්සන එපිසෝඩ් එකක් ඔයාලට අරන් එන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඉතින් අද ඉන්නේ මම කඳාන ජයල මීගමු පාරේ කඳාන ටවුන් එකේ තමයි මම දැන් ඉන්නේ. ඉතින් මේ යන ගමනේ ඇත්තටම රස මීවිත සොයාගෙන යන හැම කෙනෙකුටම උදව්වක් කරන්න තමයි මේ සූදානම් වෙන්නේ. රසමීවිත සොයාගෙන යන්නේ ඕනම කෙනෙක් කුසගින්න නිවා ගන්න. ඉතින් ඒ වගේම රසමීවිත තව පැති තියෙනවා. මම මේ කියන්නේ කුසගින්න නිවා ගැනීම. එතකොට අනිවාර්යෙන්ම මම මේ රැඳිලා ඉන්න තැන ඇත්තටම අන්නේම කුසගිනි නිවන තැන. ඒක තමයි ඔයාලා කවුරුත් මේ දවස්වල එපිසෝඩ් ගොඩාක් බලාගෙන යන ශ්‍රී රංගා රස මැදුර ෆුඩ් සෙන්ටර් එකේ තමයි මම ඉන්නේ කඳාන බ්‍රාන්ච් එකේ. එතකොට කඳාන බ්‍රාන්ච් එකේ ශ්‍රී රංගා සුපර් වැඩක් කරගෙන යන සුපිරි ක්වොලිටි එකේ හොඳ වැඩක් කරගෙන යන ආයතනයක්. ඉතින් ඒක නිසා කස්ටමර්ස්ලාට හොඳ සර්විස් එකක් දෙන, ඒ වගේම කස්ටමර්ස්ලාට බොහොම ආදරෙන් සලකන, කස්ටමර්ස්ලා එක්ක හොඳ කම්පෙයා එකක් තියෙන ආයතනයක් තමයි ශ්‍රී රංගා කියන්නේ. ඉතින් ශ්‍රී රංගා ආයතනයත් එක්ක ට්‍රැවල් විත් ලොක්කයියා මේ දවස්වල කරගෙන යන මේ එපිසෝඩ් ටික ඔයගොල්ලෝ බලනවා. ගොඩක් මම ඒක දන්නවා. අද මම මොනවද කන්නේ ඉන්න මන්ද කියන එක මම තාම ඩිසයිඩ් කරේ නෑ. මොකද ඊයේ රාත් මම පොඩි ප්‍රසංගයකට සහභාගී වෙලා තමයි අද මේ ස්ථානෙට ආවේ. ඉතින් ඒක නිසා මම තාම මොනවද ශ්‍රී රංගා එකෙන් බ්‍රෙක්ෆාස්ට් එක ගන්න කියන එක මම තාම ඩිසයිඩ් කරේ නෑ. රයිට්. දැන් මම ඩිසයිඩ් කරා මම ටේබල් එකට ගිහිල්ලා ඒගොල්ලොන්ගෙන් අහලා මොනවද තියෙන්නේ ස්පෙෂලි දෙයක් ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි මම අනිවාර්යෙන්ම ඩෙෆිනට්ලි ටේබල් එකට ගිහිල්ලා කතා කරන්න කියලා හිතුවේ. ඉතින් මම ඉන්න තැන ලොකේට් කරන්න ඕන නිසා තමයි මම ඔයාලට දැන් කතා කරන්නේ. රයිට්. එමනම් අපි යමු ටේබල් එකට. අද දවසේ මොනවද ඔයාලට දෙන්න පුළුවන් ස්පෙෂල් ෆුඩ් එක මොකක්ද කියලා බලන්න. රයිට්. එහෙනම් අපි යමු. ශ්‍රී රංගා Rana Rana Ranu नजरिया नजरिया
travel with ලොක්කයියා අද කදාන බ්‍රාන්ච් එකේ කිචන් එකටම ආවත් හදාගෙන විඳගෙන. මොකද දැන් මගේ වීඩියෝස් බලලා රූබන් එහෙම මාව දැක්ක ගමන් දන්නවා. දන්නව නේද? ඉතින් ආපු ගමන් දන්නවා ලොක්කයියාව කියලා. ඉතින් රූබන් අද මොනවද මට හදලා දෙන්න ඔයා කන්න? මට හදලා දෙන්න මේ අලපරාද. අල්ලපරාද. අපේ ස්පෙෂල් එක. ඒ කියන්නේ ටුඩේ ස්පෙෂල්ද නැත්නම් රංගා ඕන වෙලාවක ස්පෙෂල් කරනවා. ඕන වෙලාවක දාලා දෙන්න. ඕන වෙලාවක ඉල්ලුවොත් හොට් දාලා දෙන්න පුළුවන්. ඔව්. රයිට්. ඔන්න travel with ලොක්කයියට හදලා දෙන්න හදන්නේ අල්ලපරාටය. ඉතින් ඒ වගේම තමයි අද චෙෆ්ගේ නම රූබන්. ඉතින් කඳාන බ්‍රාන්ච් එකේ ඉන්න හොඳ සුපිරි වැඩෙක් තමයි අපේ රූබන්. ඉතින් පොඩක් hina වෙන්න රූබන් අපි යාළුවන්ට රයිට් hina වෙලා ඉන්නෝනේ. ඔව්. රයිට් මේ රූබන් ඔයාද මේ දැන් මෙතන දැන් කොච්චර කාලයක් ඉන්නවද ඔයා? ඒක හයියෙන් කතා කරමුද? අවුරුදු 3මාරක් විතර. රයිට් අවුරුදු 3මාරක් ඉඳලා රූබන් මෙහි වැඩ. එතකොට මෙහි හොඳයි? හොඳයි. ඒක රූබන් ගම්පලත් කොහෙද 60ද? රංගා ශ්‍රී රංගාගේ විශේෂත්වය තමයි යාළුවනේ ඉන්න සියලුම මෙම්බර්ස්ලා 60 වල තමයි 60 මෙම්බර්ස්ලා තමයි ඉන්නේ. වෙන ලංකාවේ කොහොමවත් මෙම්බර්ස්ලා ශ්‍රී රංගාගේ නැහැ. ඒක තමයි තියෙන ලොකුම වෙනස. ඉතින් අධිපතිතුමත් 60. ඉතින් එතන ඉඳලා පල්ලෙහාට සියලුම දෙනාත් 60. ලංකාවේ කොහේ ආයතනයක් තිබුණත් මොන බ්‍රාන්ච් එක තිබුණත් ඒ බ්‍රාන්ච් එකේ ඉන්න සියලුම දෙනා 60. එහෙනම් මට අලපරාටයක් දාමු. එහෙනම් අපි යාළුවන්ට පෙන්න මොනේද අලපරාටේ දාන විදිය? රයිට්. ඔන්න එහෙනම් යාළුවන්ටත් බලා ගන්න පුළුවන්. අපේ රූබන් අද travel with ලොක්කයියට අලපරාටය දාලා දෙන විදිය. ඕකේ. But I'm so frustrated. Hello to my loneliness. I guess that ignorance is bliss. Take me back to before the new. Rewind, take it out of cue. Innocence can be a young man's game. Signed up for the hall of shame. I wish I knew how much I miss. I know out, but the sky is gray. What would happen if I took a chance? It's always hard at first glance. I don't wanna, but I know I gotta do it. The truth is hard to swallow. I think I'll chew it. කඳාන බ්‍රාන්ච් එකේ ශ්‍රී රංගා කිචන් එකේ තමයි මම ඉන්නේ. ඉතින් මට උදව් කරපු රූබන් තමයි මේ ඉන්නේ. මගේ අද බ්‍රේක්ෆාස්ට් එක හදලා රූබන්. ඉතින් ඊට පිටිපස්සෙන් ඉන්නවා ශ්‍රී රංගා එකේ ජවය ශක්තිය ඒකම ශ්‍රී රංගා එකේ නියමම එළකිරි වගේ කොල්ලෝ ටික තමයි මම පිටිපස්සෙන් ඉන්නේ. ඉතින් ශ්‍රී රංගා එක ලස්සනට දවසින් දවස බැබලෙන්නේ මෙන්න මේ ආදරණීයයන් නිසා තමයි. ඉතින් ඔයාලා ඔක්කොටම ජය වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා travel with ලොක්කයියා. ඉතින් රූබන් මේ දැන් මගේ කැම එක හරියද? රයිට්. එයා ටේබල් එකට යා. රයිට්. travel with ලොක්කයියාට ඕඩර් කරපු අලපරාට එක ටේබල් එකට දැන් ඇවිල්ලා තියෙනවා. මේක මේ ඔයාලට පෙන්නන්නේ ඇත්තටම මේක
තනි පුද්ගලයෙකුට ටිකක් කන්න ටිකක් අපහසුයි. ඒ තරම් ලොකුවට නියමටම තියෙනවා. ඔයාලට පේනවා ඇති කොච්චර ලොකුයිද කියලා මේක. ඒ වගේම ඝනකම අතින් සෑහෙන ලොකුයි. ඉතින් ඒක නිසා travel with ලොක්කයියාගේ බ්‍රෙක්ෆාස්ට් එක අද කදාන ශ්‍රී රංගා බ්‍රාන්ච් එකේ තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඒක නිසා අද මම පළවෙනි වතාවට තමයි අල පරාට එකක් කන්නේ. ඉතින් අපි බලමු අල පරාට එකක් කාලා කොහොමද කියලා. මොකද ශ්‍රී රංගා බ්‍රාන්චස් කිසිම එකකින් මට අල පරාටයක් හදලා දුන්නේ නැහැ. අද කඳාන බ්‍රාන්ච් එකෙන් තමයි අල පරාටයක් මට හම්බුනේ. අපි බලමු අල පරාටේ රස කොහොමද ශ්‍රී රංගායි. රයිට් travel with ලොක්කයියා දෙන සපෝට් එක ඔයාලට පේනවා ඇති. ඒ තරම් සුවදශීලී අත්‍තරම කියනවා නම් නියම ස්ටාෆ් එකක් ඉන්නවා. සුපර් ස්ටාෆ් එකක් ඉන්නවා. හොඳ ක්‍රූ එකක් ඉන්නවා. ඉතින් හොඳ මැනේජර් කෙනෙක් ඉන්නවා. ඒකම හොඳ කැෂියර් කෙනෙක්. ඒකම එතනින් පල්ලෙහාට සියලුම දෙනා සුපර් කියන්න වචන නැහැ. හැම ආයතනයකම මෙහෙම තමයි. ඒක ඕනම කස්ටමර් කෙනෙකුට සුපර් සර්විස් එකක් දෙන මම දැකපු හොඳම ටීම් එකක් තමයි ඉන්නේ ශ්‍රී රංගා ආයතන. ඉතින් අපි කාලා බලමු බ්‍රෙක්ෆාස්ට් එක කොහොමද කියලා. දැක්කම නම් ආසයි බඩ පිරෙනවා අන්න කෙනෙක් නැහැ. අපි කාලා බලමු. අපි දැන් කාලා බලන්න හදන්නේ රූබන් මට හදලා දීපු අල පරාටේ. රූබන් ඉන්නවා බලාගෙන ටිකක් ඇහෙන් මට මොනවද කියයිද දන්නේ නැහැ කියලා. බලමු. I feel so outdated. How can we look the other way? Sun is out, but the sky is gray. What would happen if I took a chance? It's always hard. Super. Ruben. Ruben ඉන්නවා හැපැත්තේ. Ruben ඔයාගේ අල පරාට එක සුපර්. කියන්න වචන නැහැ. නියමයි. ඉතින් රංගායතනේ කොයි එකත් සුපර්. ඉතින් හැමදේම සර්විස් එක සුපර්. ඉන්න මිනිස්සු හොඳයි. කාර්ය මණ්ඩලය හොඳයි. හැමදේම සුපර්. ඉතින් ඒක නිසා අද මට මේ යන එපිසෝඩ් එකේ හම්බෙච්ච තව ගොඩක් රසවත් කෑමක් තමයි මේ අල පරාටේ. ඉතින් ඇත්තටම හරිම රසයි. කියන්න වචන නැහැ. සුපර්. නියමයි. Then we're all screwed. When we play our roles and ignore the problems. right. මං එනම් මේක කාලා එනකන් සුට්ටක්. How much I miss not knowing. දැන් මගෙත් එක්ක ඉන්නවා මෙතන රංගා ආයතනයේ ආපු කස්ටමර් කෙනෙක්. ඉතින් අපි කස්ටමර්ගෙන් අහලා බලමු රංගායතනයේ සර්විස් එක කොහොමද? ඇයි රංගායතනයත් එක්ක මෙච්චර සම්බන්ධතාවයක් පවත්වාගෙන යන්නේ කියලා. ඉතින් සුබ දවසක් ඔබතුමාට. ඉතින් මට කියන්නකෝ රංගායතනයත් එක්ක මෙච්චර ආදර බොහොම සමීපතම ලැබෙදියාවක් තියෙන්නේ ඇයි? ඒකේ කෑම පිරිසිදුයි. ඒක හොඳ සේවාවක් ලබා දෙන රසයි කියන්නේ. තෝසේ කන්න අපි කැමති සිංගල් වුණාට අපි කැමති තෝසේ වලට අනිවාර්යයෙන්. ඒ උළුදු වඩේම ඒක රසයි ඇත්තටම. අනිත් තැන් වල නෙමෙයි හොඳම උළුදු වඩේ දෙනවා හිතන්නේ. රංගායතන. උළුදු වඩේට මම ගොඩාක් කැමති වෙනවා. අනිවාර්යයෙන්. මාර කමෙන්ට් එකක් ආවා ඔයාගේ ස්ටාෆ් එකට. ඉතින් ඇත්තටම කස්ටමර් කෙනෙක් එහෙම කියන එක ගැන මාර සන්තෝෂයි. මොකද හැම කස්ටමර් කෙනෙක්ම එහෙම කියන්නේ නැහැ. ඉතින් ඒ හදවතේ තියෙන ආදරයේ ලෙන්ගතුකම තමයි ඒ ඕගොල්ලෝ දැක්කේ. ඉතින් thank you so much අපිත් එක්ක එකතු වුණාට හැමදාම රංගායතනත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ඔබතුමාට හදවතින් අපි ඉල්ලීමක් කරනවා. එපමණක් ඉතින් යන්න කියලා තමයි බැලුවේ. බඩ ගොඩක් තියෙනවාද? ඉතින් thank you so much රංගායතනයේ ශ්‍රී රංගායතනයේ අධිපතිතුමා ඇතුළු සියලුම සමස්ත කාර්ය මණ්ඩලයට හදවතින්ම ස්තුතියි. මේ දිනවල travel with ලොක්කයියත් එක්ක බොහොම හදවතින්ම යන මේ ගමනේ හැම බ්‍රාන්ච් එකකින්ම දෙන සපෝට් එකට thank you so much. එමනම් මම ගිහින් බ්‍රෙක්ෆාස්ට් එක සුපර්. බඩ උත්තර කරුණා. හිතක් කරුණා. thank you. එහෙනම් මම travel with ලොක්කයිය channel එක subscribe කරලා කමෙන්ට් එකක් දාලා like එකක් දාලා share කරන්න අමතක කරන්න එපා. එහෙනම් මම ගිහින් travel with ලොක්කයිය. see you bye. good day. Then we're all screwed.
wish I knew.